බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මච්ඡපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචසීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං අර සවුන් පාලනය කරන මහත්තයා දෙන්න කියන්න හොඳයි නිශ්ශබ්ද වෙන්න නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තාති
ඒක චරං අසරීරං ගුහාසයං යේ චිත්තං සංයමෙක්ඛන්ති මුක්ඛන්ති මාර බන්ධනන්ති. හොඳයි වැඩමවදාළ ගෞරවනීය ප්‍රදේශවාසී පින්වත් මහා සංඝරත්නයන් අවසරයි. අපේ වාසනා බේකරස් නිර්මාතෘ දේශමාන්‍ය දේශ ශක්තිය අපේ දයානන්ද බෝගුවල මැතිතුමනි, එම මැතිනිය අනූෂා විජයන්ති මැතිනිය ලංකාව පුරා ආයතන 450කට අධික සේවක සංඛ්‍යාව 2000ක් විතර යැපෙන්නම් 25000ක් විතර හොරණ අංජලි සේල් සෙන්ටර් සම්බන්ධීකරණයෙන් අපේ මැතිතුමන් විසින් මේ පින්කම කරන්නේ අර වෙන මොකවත් නෑ. මේකේ අරමුණට කියලා දෙන්නේ ධර්මයේ බෙදා හැරීම විතරයි. මේ අරමුණ බොහොම පැහැදිලි පිරිසුදුයි. එතුමාගේ බලාපොරොත්තුව තමයි මේ හොරණ ඇතුළු මේ නගරවාසී ප්‍රදේශවාසී සියලු දෙනාටම ඔය බණ ටික හොඳට අහන්න දෙන එක. පින්කම පටන් ගන්නකොට ඉඳන්ම එහෙමයි. දැන් ඔය අද හට් ගහලා තිබ්බේ නැත්තම් එහෙම. පුටු දාලා තිබ්බේ නැත්තම් මඩේනේ ඉන්නේ. කුඩ ඉහළගෙන ඉඳි. එනිසා අපි දේශනාවට ප්‍රථම එතුමට අපේ මැතිනියට දීර්ඝායු භාවය සංසාරේ රහත් වෙලා නිවන් දකින්න මේ පින හේතු වාසනා වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් ලෞතර බුදුරජාණන් වහන්සේ සාරා සංඛේය කල්පලක්ෂයක් පාරමිතා ධර්මයන් පුරලා අවබෝධ කරගත් නිකලස් නිකලල් ශ්‍රී සද්ධර්මය මුළු මහත් ලෝකේ පුරාවටම බබලමින් බෞද්ධ ප්‍රබෝධයක් ඇති වෙමින් ඒ ප්‍රබෝධයේ ආලෝකයෙන් ජාති ආගම් භේදයකින් තොරව ධර්මයේ වටා ජනතාව එක්කහු වෙන යුගයක මම හොඳටම දන්නවා මෙතන ඕන තරම් තරුණ මහත්තුරු ඇති මහත්මී නැති බණක් අහන්න ආපු පළවෙනි දවසේ මෙතන ඕන තරම් පින්නතුන් ඇති. පින්නතුනි ඔය අපහසුතාවයෙන් නමුත් මොකක්ද අවශ්‍යතාවය? පින්නතුනි අපි හැම කෙනෙක්ම සංසාරේ ඔය හැමදාම කියනව නේද අර ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු කියලා. ඔය කියන්නේ ඇයි මේ පුණ්‍ය කර්මයේ ආනුභාවයෙන් සියලු දුක් නැසලා නිවන් දකින්න මේ පින් හේතු වේවා කියලා අපි මතුරනවනේ හැමදාම. මම ප්‍රාර්ථනා කරනවා
ලැබුවා වූ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන මේ ගමනේ පාරමිතා පුරන්න සංසාරේ කරපු පෙර පින්වලට ලැබුණු මේ මනුසත් භවය නිවන් දකින්න හැරවුම ආරම්භය අද පටන් ගත්තා සාදු කියලා පින්නතුනි පින් අනුමෝදන් වෙන්න. මං කියන්නේ අද ඉඳන් පටන් ගන්න. නිවන් දකින්න. පෙරම් පුරන්න. පින්නතුනි හැල්මේ දුවන මේ ජීවිතය කවදානම් මේක අපි ආයේ කෙලවර කරගන්නද? හරි තෙහෙට්ටුවෙන් මහන්සියෙන් දුවන මේ ජීවිතය පින්නතුනි කවදානම් අපි නිමා ගන්නද? ඒ නිසා සියලු දෙනා මොහොතට මතක තියාගන්න. නිර්වාණය කරා මේ යන ගමනේදී හරි වැදගත් කාරණයක් තමයි අපේ සීල සම්පන්න භාවය. සීල සම්පන්න භාවයේ තියාගන්න ඕන මොකෙන්ද? හිතයි කයයි වචනයයි සංවර කරගන්න එපා. ඔය මහ වැඩක් නෑ හොඳේ. හිතයි කයයි වචනයයි අසංවර වූ තැන හිතයි කයයි වචනයයි පාලනය කරගන්න බැරි වුණාම අපිට හොඳ නරක පේන්නේ නැතු යනවා. මම යෝජනා කරනවා 2026 අවුරුද්ද මෙතුවක් කල් ජීවත් වුණාට කමක් නැහැ අපි පටන් ගමු. අපේ හිත සංසුන් කරගන්න අවුරුද්ද බවට පත් කරගමු. දැන් මම මෙව්වා කියනකොටත් ඔය හිත කොච්චර තැන්වල ගියාද? නිකන් දැන් පටන් ගන්න බලන්න. නිදන කාමරයට ගිහින් එන්න බෑ. මුළු ගෙදරම ගිහින් එන්න පුළුවන් මේ කියනකොටනේ. මේක ටිකක් ඇදලා තියාගන්න ඕන පින්නතුනේ. මේ හිත ටිකක් දැන් අපේ පාලනයට නතු කරගන්න ඕනේ. මොකද සිහිය පිහිටුවා ගන්න බැරි වුණොත් එහෙම අර ලොකු හාමුදුරුවන්ගෙන පින්නතුනේ පොඩි හාමුදුරුවන් අහලත් ඇති මම හිතන්නේ සිවුරක් හම් වෙනවා. මේක ලොකු හාමුදුරුවන්ට දෙනවා. ලොකු හාමුදුරුවෝ ගන්නෙ නැහැ. සංඝරක්කිතාර ලොකු හාමුදුරුවෝ කියනවා මට සිවුරු තියෙන ඕනේ නැහැ. මේකට හරියට හිත රිදෙනවා. එතකොට ලොකු හාමුදුරුවෝ කියනවා පොඩි හාමුදුරුවන්ට පවන් ගහන්න වටාත්තේ. පවන් ගහනවා. පවන් ගහනකොට මොකද්ද කල්පනා කරන්නේ? පවන් ගහ කල්පනා කරනවා ලොකු හාමුදුරුවන්ට සිවුර දුන්නා ගත්තේ නෑ. සිවුරු වැරලා යනවා. දැන් පින්නතුනේ පවන් ගහන ගමන් පොඩි හාමුදුරුවන්ට මොනවාද මතක් වෙන්නේ? සිවුරු වැරලා යනවා, කසාද බඳිනවා, හරක් මීච්චල් කරනවා. ඕව මේව තමයි මතක් වෙන්නේ. හිතේ හැටි පින්නතුනේ. අයත් මතක් කරනවා දැන් සිවුරු වැරලා ගිහිල්ලා බිරිඳත් එක්ක කරත් එනවා. ලොකු හාමුදුරුවෝ බලන්න. මං කියන්නේ පින්නතුනේ ඔය හිතට එන හැම එකක් ටිකක් පෙරලා ගමු. මොකක් හරි දැකලා හිතනකොට මේක පවුද පින්ද කියලා දැනගන්න පුළුවන්. එකම ආත්ම භාවය මොකක්ද? ඔය ගිනි කන වැටිලා වගේ ඉන්න සමහර මෙලොවදයක් පේන්නේ නැහැ. දැන් අර පොඩි හාරු පවන් ගහ කල්පනා කරනවා. දැන්
බිරිඳත් එක්ක ආවා දැන්. පින්නතුනි මේ හිතනවා හොඳේ මේ හැබැයි එහෙම නෙමෙයි. බිරිඳ වැටුණොත් බිරිඳගේ අතින් දරුවා වැටුණොත් මොකද කරන්නේ? ගොනාට ගහන කෙවිතෙන් බිරිඳට ගහනවා කියලා කාටද වටාපතෙන් ගැහුවේ? ටොක් ගාලා ලොකු හාමුදුරන්ට ගැහුවා. කාට ගහනවා කියලා හිතාගෙන. පොඩි එකා වැට්ටුවොත් සිවුරැල්ල ගිහලා බිරිඳට ගහන හැටි වේ. අපි පින්නතුනේ ඔහම තමයි. එහෙම වෙන්න එපා. ඕනම දෙයක් යන අර දන්නවනේද අපි අර ඉස්කෝලේ පහේ පන්තියේද කොහෙද නේද අර කරත් එකේ යන්න කලින් මුරුංගා ගහ ගැබ්බේ. තියෙනවනේ. ස්තෝප්පේ පිල් ගැට්ටට වෙලා කල්පනා කරනවානේ මුරුංගා ගහ දිහා බලාගෙන. ගහ දිහා බලනකොට ගහේ මල් පිපිලා. ගොයියට කල්පනා වුණා මල් පිපිලා දැන් මේකේ පළු දානවා කරල් වෙනවා. කපනවා පොළට අරයි යනවා විකුණනවා. මේ පාර නම් කරත්තයක් ගන්නවමයි කියලා හිතාගත්තා. හිතලා ඉවරනකොට පින්නොත්නේ කරත්තය අරන් ගෙදර එනවා. එනකොට කරත්තේ ගන්න පුළුවන්ද? මුරුංගා ගහ ගේ මැද්ද? ගෙනාව පොරව කැපුව මුරුංගා ගහ. ඔය ජීවිතේ මිනිස්සුන්ට අත්දැකීමක් නැතුව කලකිරීමක් ඇති වෙන විදිහට පරිණත වෙලා තියෙන්න ඕනේ. පැහැදිලිද දන්නේ මම කියන එක? අත්දැකීමක් නැතුව මොකක් හරි ගැන ආදීනව දකින්න පුරුදු වෙලා තියෙන්න ඕනේ. අපේ මැතිතුමාට දකින්න කලින් අත්දකින්න කලින් වෙන්නේ මොකද්ද කියලා කියන්න පුළුවන්කම තියෙනවා. නැත්තම් හත් ගහලා පුටු දාන්නේ. ඒ ජීවිතේ තියෙන්න ඕනේ. මං හිතන්නේ එතුමාගේ අරමුණ තිබ්බේ වහිනවද නැද්ද කියන එක නේ. මිනිස්සුන්ට සැපෙන් සනීපෙන් බනහන්න ඕනේ කියන එක. මිනිස්සුන්ට දෙන්න ඕනේ. ආධ්‍යාත්මය ගැන සියල්ල මේ හිතත් එක්ක පදනම් වෙලා කරන ගනුදෙනුවක් නෙදී. මිනිස්සුන්ගේ සිතුවිලි හරි දුරට යනවා. මනුෂ්‍ය ආත්ම භාවයක් තුල තමයි. දැන් බලන්නකො පින්නතුනි බෝධිසත්වයෝ අත්දැකීමක් ලබන්න කලින් අවබෝධයෙන් කලකිරුණේ නැත්. දැන් ඔය වයසට යන්න කලින් බෝධිසත්වයෝ ජරාව ගැන දැනගත්තානේ. ජරාවට පත්වෙන්න කලින් සතර පෙර නිමිති දැකලානේ මේක දාලා අභිනිෂ්ක්‍රමණය කළේ. අපිට තියෙන්න ඕන හොඳ පුරුද්ද මොකද්ද? පින්නතුනේ මේ සංසාරේ මේ පුරුදු ඇති කරගන්න මොකක් හරි කල කිරුණොත් පින්නතුනේ දැන් රස්වැය ගියාට පස්සේ ස්ථාලේ වහලා තේරුමක් නැහැ. ජීවිතේ හැම එකකම ආස්වාදයේ විඳිනකොටම අපේ තරුණ මහත්තුරු පුරුදු වෙමු. මේකෙන් මොකක්ද ලැබෙන ආදීනවය කියලා බලාගන්න. උදාහරණයක් විදිහට ඔය මෙතනත් දැන් විවිධ ප්‍රදේශවලින් බණහන් ඇවිල්ලා ඉන්නවනේ. අපේ ගෙවල් වලත් පින්නතුනේ අර කේන්ති යන උදවිය ඉන්නවනේ. ඔය බලන්නකො සමහරව ඉන්නවා ඇහැරවන්නත් බයයි බුදියා ගත්තොත් ඇයි ඒ? බණිනවලු කේන්ති යනවලු. දැන් මම මේ කියන්නේ පින්නතුනේ නැත්නම් අපි බොහෝ තැන්වල දේශනා කරලා තියෙනවා. මම දැන් අතුරු ගිරියෙත් එන්න කලින් මේ දේශනාව මෙහෙම්මම කරා ඉතරටම වැදගත්. මේ හිස්සි බොහොම සිහියෙන් අපේ හිත විසින් අපිව පාලනය කරගන්න ඕන විදිහ මොකක් හරි කරන්න කලින් තව පාරක් හිතන්න බලන්න. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අපි මේ කරන කියන හැම එකකටම මේ සංසාරේ කවදා හරි අපි ගෙවන්න දෙපැයි.
මේ කරන කියන හැම එකකටම කුසල් අකුසල් විදිහට අපි පිටිපස්සෙන් එනවනේ. වෙනස් සියලු දෙනාම මතක තියාගන්න. ඔය හිතට ප්‍රමුඛතාවය මූලිකත්වය දෙනකොට මේ ඇතිවෙන සිතුවිල්ල තුලින් මට ලැබෙන්නේ අත්විඳින්න හම්බෙන්නේ සතුටක්ද දුකක්ද කියන එක හිතන්න. ඇස් දෙකට මොකක් හරි දැක්කහම ඇතිවෙන සිතුවිල්ල තුලින් මට ඇතිවෙන්නේ කුසලයක්ද අකුසලයක්ද කියන එක හිතන්න. ඇස් දෙකට පේන දේ, කන් දෙකට ඇහෙන දේ, දැනෙන ගඳ සුවඳෙන් පිනුතුනි අපේ හැඟීම් ක්‍රියාත්මක වෙන්නේ. මේ ඉන්ද්‍රියන් වලට ගොදුරු වෙන, ඉන්ද්‍රියන් වලට ගෝචරය වෙන මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ මේ කියන කරුණු ටිකක් පෙරලා ගන්න පුරුදු වෙන්න. දවසට විනාඩි 10ක් විතර අරගෙන ටිකක් හොඳට කල්පනා කරන්න. අද දවස ඇතුළත මගෙන් මොකක් හරි වෙච්ච අකුසලයක් තියෙනවද කියන එක. මේවා පින්නතුනි දැන් ඔය පුළුවන් නම් අද ඉඳන්ම බලන්න. හේතුව එක දවසක්වත් පරක්කු කරන්න එපා. මෙහෙම බලන්න කල්පනා කරන්න පුළුවන් එකම ආත්ම භාවය මනුෂ්‍යාත්ම භාවය. මේ පින්නතුන්ට නිකමටවත් හිතෙන්නේ නැද්ද මේ ඇත්තෝ කොච්චර වාසනාවන්තයිද? ඔය ඇත්තෝ කොච්චර භාග්‍යවන්තයිද? හේතුව පින්නතුනි ඇවිදගෙන බණ අහන්න පුළුවන්. අපූර්වට ආපු විදිහටම යන්න පුළුවන්. හොඳට ඇහෙනවනේ. හොඳට බලා ගන්න පුළුවන්. අපි මෙහෙම ඉන්නකොටත් කොච්චර ඉන්නවදනේ වකුගඩු ඉල්ල අක්මා ඉල්ල මේ වෙනකොටත් දින නියම කරලා තියෙන සත්කමකට මුදල් එක්කහු කරනවා ජීවත් වීමේ අපේක්ෂාවෙන්. අපිට එහෙම ගැටලු තියෙනවද? මේ වෙනකොටත් ජරාවට ව්‍යාධියට පත් වෙලා මේ ධර්මයේ ගැන හිතනවා තියා තප්පර දෙකක් ජීවත් වෙන්න වතුර උගුරක් පල්ලහැට දාගන්නේ කොහොමද කියලා හිතන කල්පනා කරන දුප්පත් පෝසත් ભેදයකින් තොර කෝටිපති ප්‍රකෝටිපති අහිංසක දුප්පත් කොච්චර මිනිස්සු ඉන්නවද? කියමු බලන්න අපිට තියෙන අඩුපාඩුව මොනවාද? අපිට තියෙන ගැටලු අර මතකනේ අර කොවිඩ් වසංගතය ආපු වෙලාවේනේ සල්ලිකාරයෝ මරුන් නැද්ද? මරුණා. බලපුලුවන් කාරයෝ මරුන් නැද්ද? මරුණා. පින්නතුනේ සමහර විට මේ අම්මලාට තාත්තලාට නේ රෙදි කෑල්ලකින් මහපු මාක්ස් එකක් විතරයිනේ තිබ්බේ. ඒකත් 10 පාරක් විතර හොද දාන එක. මොනවාද තිබ්බේ? හැදෙන්නත් නැති, හැදිලා තියෙන්නත් නැති, හැදිලා හොඳ වෙන්නත් නැති. මේ වෙන දේවලුත් එක්ක තාම ජීවත් වෙලා ඉන්නවා. නිකන් හිතෙන්නද පින්නතුනේ අපි හරි වාග්යවන්තයි කියලා. මම නම් කියන්නේ අපි හරි පින්වන්තයි පින්නතුනේ. ජීවිතේ තව ටිකක් බණ ටිකක් අහන්න. පව්පින් මොනවාද කියලා දැනගන්න. සංසාරේ නිවන් දකින්න යන ගමනේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න. පාරමිතා පුරන්න. දන් හැන්දක් දෙන්න හරි ඔය 4 හන්දි වළංගු තියෙනවනේ.
සතෙකුට වතුර ටිකක් හරි දෙන්න පුළුවන්කම නැද්ද? මොකක්ද මේ අපිට හම්බෙලා තියෙන chance එක? මොකක්ද මේ ඉතුරු වෙලා තියෙන ස්වර්ණමය අවස්ථාව? මෙතන කවුරුත් ඉන්නවද අවුරුදු 7-800ක් ජීවත් වෙන? මේ උටුස් ගාලා නෙමෙයි. කෙස් ගහට මිස් වෙන ජීවිතනේ පිනුතනේ මේවා. ආහාර බලලා මෙහෙ බලනකොට මැරෙන්න පුළුවන්. එච්චරට නමුත් තාම ඇයි අපිට මොකක්ද මේ හම්බෙලා තියෙන වෙලාව? එක දෙයක් මතක තියාගන්න. සබ්බ පාපස්සා කරන කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපන ඒ තම්බුද්ධාන ශාසනම් පින්නතුනි. මේ සියලු බුදුවරුන්ගේ අනුශාසනාව ඇතුලේ ආධ්‍යාත්මික ශික්ෂණයක් ඇති කරන්න, ආධ්‍යාත්මික පෞරුෂයක් ගොඩනගන්න ඔය ජීවිතේ තාම ඉඩකඩ තියෙනවා. මම යෝජනා කරනවා මේ බැරිද පන්සිල්වත් රකින්න පටන් ගන්න. මහ දෙයක් ඕනේ නැහැ. අද කියලා හෙට බැරි වෙයි. මේ සංසාරේ කවදා හරි නිවන් දකින්න යන ගමනේ පිනතුනේ කවදා හරි සීල සම්පන්න වෙන්න බෑ. කවදා හරි බුදුන් සරණ යන්න නම් නේ අර අහලා තියෙනව නේද? කෝටි ගාණක් මහා සංඝරත්නයේ මහරහතන් වහන්සේලා හිටියට අගතනතුරු හම්බුනේ කී දෙනෙකුටද? 89කට විතරයි 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා. පින්නතුනේ නිවන් දකින්න සාක්ෂාත් කරන්න සංසාරේ කල්ප ගාණක් පෙරම් පුරන්න ඕනේ. ඒ පෙරම් පුරාගෙන යන ගමන ටිකක් ඉක්මන් වෙයි. සීල සම්පන්න වෙන්න බලන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව ඔය අපි මේ කොරණ කියන හැම එකකටම කවදා හරි වන්දි ගෙවන්න එපා. මෙව බල්ලොන්ට බලලුන්ට කිව්වට තේරෙනවද? සත්තුන්ට තේරෙනවද? අදිෂ්ඨාන කරන්න. ගෙවල් දොරවල් වල ඉන්නකොට මෙව ඉතින් කොච්චර කිව්වත් තේරුමක් නැහැ. සිතුවිල්ලකින්වත් පාපයක් කරගන්න එපා. මම යෝජනා කරන්නේ මේනකොට මං කියලා තියෙනවා පින්නතුනේ ලක්ෂ වතාවකට වැඩි. අද ඉඳන් පටන් ගමු මේක. අපේ තාත්තලා අපේ තරුණ මහත්තුරු දරුවෝ අද ඉඳන් ආරම්භ කරමු. හිතක් රිදෙනවා නම් කාගේ හරි පින්නතුනේ අද ඉඳන් කාටවත් තෝ කියලාවත් කියන්න එපා. පැහැදිලිද මං කියන එක? හිතක් රිදෙනවා නම් කාගේ හරි කිසි කෙනෙකුට කුණුහරුපයක්වත් කියන්න එපා. අදිෂ්ඨාන කරගන්න. සිතුවිලි පහළ වෙනවා නම් ඔය සමහරු කියනවා හාමුදුරුවනේ මට ඉතින් අම්මලත් කියනවා මේක තාත්තලත් කියනවා. ගෙවල් වල ඉන්නවනේ පින්නතුනේ අර කුකුල් විදිහට කේන්ති ඇති වෙන උදවිය. හැරෙන්නවත් බෑ. මොකක් හරි කියලා අපි හිතමු අර ඇහුන් නැති වුණාම මොකද කරන්නේ? ඈක් ගන්නවා නේද? සමහරුන්ට ඕක කරන්නත් බෑ. ඇයි? දාට ගොංගමක් හොඳේ කේන්තියන්න එක නම්. මගේ මෝඩ වැඩ. ජීවිතේ පුරුදු වෙන්න. විනාඩි
විනාඩි 10ක් විතර දවසට අරගෙන ඉස්සරලම හොඳට හුස්ම අරගෙන කල්පනා කරන්න. මම කවුද කියන එක විතරක් කල්පනා කරන්න. පුළුවන් නම් දැන් බණ අහන ගමන් කල්පනා කරන්න. මම කවුද කියලා. ඔය මම මේ කේන්ති යන උදවියට කියන්නේ. අද ඉඳන් කේන්ති ගන්න එපා. කේන්ති ඇතිවීම තමයි මේ හිත රවට්ටගෙන රැවටිලා අපිට අපේ බිරිඳ නැති වෙනවා. අපිට අපේ පෙම්වතා නැති වෙනවා. නැති වෙන්නේ නැද්ද? පෙම්වතිය නැති වෙනවා. අපේ දරුවෝ නැති වෙනවා. දෙමව්පියෝ නැති වෙනවා. ප්‍රියතමයෝ නැති වෙනවා. ඔය අකුසල සිතුවිල්ල පහළ වෙන්නෙම පින්නතුනේ අපේ ප්‍රියතමයෝ ඉදිරියේ විතරයි. කවදාවත් දැන් ඔය සිතුවිලි පහළ වුණත් නේ හිතට එන හැම එකක්ම මම අර කිව්වේ පොඩ්ඩක් ෆිල්ටර් කරලා පෙරලා ගන්න කියලායි. අපි හිතමුකෝ දැන් ගෙදර යනකොට නේ ඇහෙන්නේ නැතුව ඈක් ගාපුවාම කේන්ති යනවා නම් කඩේ ගිහිල්ලා මුදලාලිගෙන් බඩු ගන්න කී පාරක් විතර ඔට්ටු වෙන්න ඕනද? සමහර කඩවල් තියෙනවනේ නිකම් බඩු ගන්න ගියා වගේ තියෙන ඒවා තියෙනවනේ. කොච්චර ඔට්ටු වෙන්න ඕනද කේන්ති යනවා? කේන්ති ගියත් කවදාවත් අපි පිට කරන්නේ නැහැ. උදාහරණයක් විදිහට අපි හිතමුකෝ දැන් බාර් එකකට යනවා කියලා රක්කු ගන්න. මම ඔය තාත්තා කෙනෙක්ගෙන් ඇහුවා මේක. එකපාර කියලා හාමුදුරනේ මට දෙපාර කියන්න බෑ මට කේන්ති යනවලු. මං ඇහුවා බොනවද කියලා. අපේ තාත්තලා කල්පනා කරන්න ඕනේ. කාටද මම මේ කියන්නේ? තාත්තලාට. බොනෝ කිව්වා. බාර් එකට ගිහිල්ලා සල්ලි දීලා අය යනකොට සල්ලි දෝතින් අරගෙන දීලා වඳින්නේ නැහනේ කවුරුවත් ඕක. එකපාරක් කියලා එහා පැත්තේ ඉන්න පාරිභෝගිකයට දුන්නොත් එහෙනම් මොකද කරන්නේ කියලා. මම ඒ කියපු විදිහටම කියන්නද? මොකවත් නැහැ අරක දෙනකන් ඉන්නවා කිව්වා. ගෙදර ගියපුවාම දැන් පේනවද නිකන් බොරුවට කේන්ති යන්නේ කියලා. මා පුස් දේවල් වලට ඇති දෙයක් නැහැ. අද ඉඳන් පුරුදු වෙන්න. අපේ හොරණ වාසනා බේකරිය අධිපතිතුමාට මැතිනියට පිං සිද්ධ වෙන්න. සිතට එන සිතුවිලි පාලනය කරමු. ඇති වෙන සිතුවිල්ල දිහා දෙපාරක් බලමු. මෙහෙම බලන්න බැරි වුණොත් එහෙම පින්නතුනේ එක වචනකින් හරි මේ සංසාරේ දිග්ගැස්සෙන්න පුළුවන්. නිකමටවත් හිතෙන්නේ නැද්ද ත්‍රිසං ලෝකෙක එහෙම උපදී කියලා? නිකමටවත් හිතෙන්නේ නැද්ද പ്രേත ලෝකෙක උපදී කියලා? ඔය ටික ටික ඕවා කල්පනා කරන්න. සමහරව මෙහෙම කියනකොට කියනවා මැරෙන ටිකට විතරනේ කියලා. පින්නතුනි මැරෙනකොට තමයි මේක බලපාන්නේ. වෙර විහාර 84000ක් හදලා ලේන් මසින් ජාතක කරපු දරුවෝ දෙන්න සම්බුද්ධ ශාසනයට බාර දීපු ධර්මාශෝක රජුරවන්ට මොකද වුනේ? අර සුමානයක් විතර පිඹුරෙක් වෙලා ඉපදිලා හිටියා නේද? අපිට නිකමටවත් හිතෙන්නේ නැද්ද අපිට මොකක් වෙයිද කියලා? කරලා තියෙන පව් ගොඩවල් වල හැටියට
සිතුවිලි මාත්‍රයක් ඇති වෙලා අරමුණු අරගෙන ඒවා ක්‍රියාත්මක වුණාම මේ පින්නතුනේ අර මෛත්‍රීමත් භික්ෂුන් වහන්සේලා අතර මං කියන්නේ මේ කවදා හරි මේවා ගෙවන්න වෙනවා කියන එක. මුගලන් මහරහතන් වහන්සේ මොනතරම් 이르දිමත් භාවයක් තියෙන්න ඕනද? ධම්සභා මණ්ඩපයේ ධම් දේශන කොට වක්කරපු අතක් දික් කරන සනින් තවුතිසාවට වැඩලා පින්නතුනි කරපු පව්වල පින්වල ආනුභාවය ආනිසංසය ඇවිල්ලා කියනවා. මං කියන්නේ අපි කවුද පින්නතුනි? මොනා වේද? මොනා අත්විඳින්න වේද? මෙච්චර හැකියාවක් තිබ්බ මුගලන් මහරහතන් වහන්සේ පින්නතුනි සක් දෙවිඳු මාරය අභියෝග කරලා පැවැත්තුවා. අවසානයේ පිරිනිවන් පෑවේ මොනවා වෙලාද? පිරිනිවන් පෑවේ ගුටි කාලනේ නැද්ද? හොරු ඇවිල්ලා හුණු සහල් ගානට ඇඟ තලලා ගෝණියකට දාලා විසිකලා ගියා. ඉර්ධියෙන් බුදුහාමුදුරුවන්ගෙන් අවසර අරගෙන පිරිනිවන් පෑවේ. මේ කරපුවා කියපුවා සේරම ගෙවන්න එපයි පින්නතුනි. කර්මෙ පුච්චන්න බෑ, ගෙවන්න ඕනේ. සල්ලි තිබ්බා කියලා නැතා කියලා, බලය තිබ්බා කියලා නැතා කියලා. එනිසා මම යෝජනා කරනවා මනුස්සයෙක් විදිහට උත්පත්තිය ලැබපු මේ කාලය තුල 2026 අවුරුද්ද නිවන් දකින ගමනේ හැරවුම ආරම්භයේ අද හොරණින් සිද්ධ වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. පින්නතුනි වචනය කය සංවර කර ගැනීම මං කියන්නේ ඔබ අතන්ට පැහැදිලි වෙන විදිහටම කියන්න. පුළුවන් තරම් කටවල් පරිස්සම් කරගන්න එච්චරයි. හොරණ එකට එක කියනවද ගෙවල් වල නැහැ. ඔයත්තුන්ගේ ගෙවල් වල කවුද එකට කියන්නේ? ඔය මතක් නැති හවලා කියලා. එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියලා නවතින්නේ. දැන් මම මේක කියනකොට මේ බණ අහන මේ ඇහෙන සීමාවේ ඉන්න සියලු දෙනාම අම්මලා තාත්තලා දරුවෝ තරුණ මහත්තුරු කල්පනා කරන්න ඕනේ අපේ ගෙදර ප්‍රශ්නයක් වුණාම මොකක් හරි කොනක කොහේ හරි දැන් මම මේ කියනකොට කල්පනා කරන්න ඕනේ. ඔහොම හදවතට තට්ටුවක් දැම්ම කල්පනා කරා. කාගේ හරි වචනකින් හරි වැරද්දක් වුණොත් අපේ ගෙදර ස්වභාවය අවුලනවද නිමනවද? අන්න නිකම් ඔහොම හිතන්න මං කියනකෝ. කවුද පින්නතුන් නිමණ්ඩ ඉන්නේ? කවුද නිමෙන්න දෙන්නේ? මොකක් හරි වුණාම බඳින්න කලින් වෙච්චත් එක්ක ඇදලා අරන් කියවන්න ගන්න නැද්ද? මොකක් හරි වුණාම අවුරුදු ගානක ඒවා පටන් ගන්න නැද්ද? මොකටද? වෙච්ච දේ නෙමෙයිනේ අවසානයේ කතා කරන්නේ නේ. එහෙනම් පුරුදු වෙන්න අර මංගල සූත්‍රේ බුදුහාමුදුරුවෝ උගන්වන්නේ ගාරවෝච නිවාතෝච. මට ඉරහඳ වගේ විශ්වාසයි මම මේ වගිවට ඇත්ත හැදෙන්නේ නැහැ. මොකද මේ ජීවිතය යන පළවෙනි බණ නෙමෙයි මීට කලින් ඕන තරම් අහලා තියෙනවා. මම කියන්නේ පුරුදු වෙන්න. ඇවිලෙනකොට නිමෙන්න බලන්න. අර මම කිව්වා නේද ඉස්සල්ලාම කල්පනා කරන්න කියලා මම කවුද කියලා. මම මේ සියලු දෙනාටම කියන්නේ හොඳේ.
හිතේ තියෙන මාන්නකාරකම උද්දච්ච කරලා ඔය ලොකුකම වැඩි ඉන්න සමහරුන්ගේ ඒකනේ. ඔය කමක් නෑ මම මේක කියන එක හොඳට මතක තියාගන්න දැන් ගිහින් හිතන්න ඕනේ. ඇත්තන්ට මොන විදිහේ තරාතිරමක් තිබ්බට කමක් නෑ. අද ගෙදර ගිහින් ටිකක් කල්පනා කරන්න මම කවුද කියලා. ඒ කියන්නේ මොකක්ද? එක්ක මම දරුවෙක්, එක්ක මම අම්මා කෙනෙක්, එක්ක මම තාත්තා කෙනෙක්. මොකක්ද මගේ රැකියාව? නිකන් මම කවුද? අම්මා කෙනෙක් නම් මම අම්මා කෙනෙක් විදිහට ඉන්නවද? තාත්තා කෙනෙක් නම් මම තාත්තා කෙනෙක් විදිහට ඉන්නවද? අපි දෙමව්පියෝ නම් අපි දෙමව්පියෝ විදිහට ඉන්නවද? ඔන්න ඒක පැත්ත. මේවාර අහලා තියෙනනේ බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ නේ මංගල සූත්‍රය. මාතා පිතු උපට්ඨානං නේ බුද්ධ දාරස්ස සංඝෝ. අම්මට තාත්තට සලකන එක අඹු දරුව පෝෂණය කරන එක. පින්නතුනේ ඔය ගෙදර පවුල කියලා කියන්නේ ඔක නිකන් අවතක්සේරු කරන්න පුළුවන් එකක්ම නෙමෙයි. පවුලක් කියලා කියන්නේ පින්නතුනේ සංස්කෘතිය. මොකටද ඔය ඔච්චර ගැහෙන්නේ? ඔට්ටු වෙන්නේ ඇයි? අපිට අපේ පවුලට දරුවන්ට මගෙන් කෙරෙන්න ඕන යුතුයකම් කරන්න. මේ පවුල පන්සල වගේ තියාගන්න නම් අපි හැම කෙනෙක්ම හිතන්න ඕනේ මම කවුද කියලා. දෙක මම මොකක්ද කරන්නේ? මොනවාද අපි කරන්නේ? හොඳට කල්පනා කරන්න. අපේ තරුණ මහත්තුරු දරුවෝ විශේෂයෙන් මේවා කල්පනා කරන්න ඕන. මම කවුද මොකක්ද කරන්නේ? දරුවෙක් විදිහට මගේ භූමිකාව මොකක්ද බුදුහාමුදුරුවෝ උගන්වපු? දෙමව්පියෝ විදිහට මගේ භූමිකාව මොකක්ද? පුත්ත ධාරස්ස සංඝෝ. දරුවෝ පෝෂණය කරන්නේ කොහොමද? අඹුව පෝෂණය කරන්නේ කොහොමද? මම මේ දරුවන්ගෙන් මේ ප්‍රශ්නය අහන්නේ. ඔය රටේ නැති වුණා හිතන වෙලාවේ පින්නතුනේ මෙහෙම තිබ්බට පැයක් ඉවරයි හොඳේ. ඇසුලුප්පන් දෙපා ඉතින් වෙලාව යනවා කොහොම තමයි. ඔය දෙමව්පියෝ දරුවෝ කල්පනා කරන්ද විවිධ දේවල් හිතන වෙලාවේ මම මේ කාරණේ දේශනා කරන්න හේතුවක් කියලා ඉන්නම්. ඔය කටුනායක පැත්තේ හොරණත් කුඩු ගංජා තියෙනවද නැහැ? නැතුවද? හොරණ හොඳයි. නෑ බොහෝ පැතිවලව තියෙනවනේ. අනිත් අහපු හැම නගරයකම තිබ්බා. කොල්ලට අවුරුදු 19. හොරණ මත්පැටි එහෙමත් තිබුණාද නැහැ? ළමයින්ට නෑ නේද? හොරණ හොඳයි මොකවත් නැහැ. අතංගේ hina වෙන්නම් මට තේරෙන්නේ හොරණ තරම් වෙන කොහෙවත් නැහැ කියලා. ඇත්තටම තියෙනවද? එහෙනම් මම මේකත් කියලා ඉන්න. නෑ අරක කියලාම ඉන්න අමතක වෙනව නැත්තම්. කොල්ලට අවුරුදු 19යි. බයිසිකලේ ගිහිල්ලා හැප්පුණා. මෙතන ඉන්නවනේ අවුරුදු 18 19 තරුණයෝ. අර රෝදේ උස්ස ගිහිල්ලා හැප්පුණේ. තාත්තා කියනවා අම්මලා තාත්තලා අහගන්න ඕන හොඳට හොඳ. හාමුදුරුවනේ ඔය හරි ආසාවෙන්ලු හිටියේ. අර කොල්ලව තුරුල් කරගන්න. පැහැදිලිද මං කියන එක? අර
තාත්තා කෙනෙකුට පුතෙක් කියන්නේ ඒක ලේසි පාසු නෑ පින්නතුනේ හොඳේ. ඒක මම දකිනවා අපේ තාත්තගෙන් අයියා නැති වුණාට පස්සේ. තාත්තෙක්ට පුතෙක් කියන්නේ ඒක මං හිතන්නේ අම්මෙක්ට වඩා දැනෙනවා ඇති. වෙනසක් නෑ. තාත්තා කිව්වා තාත්තලා ටිකක් අර පෙන්නනව අඩුයිනේ කොහොමත් නේ. තාත්තලා ටිකක් ආදරේ පෙන්නනව අඩුයි. ඒ වුණාට උණු වෙනවා පින්නතුනේ පැහි දෙන්නේ. අර තාත්තා කියනවා හරි ආසාවෙන්ලු හිටියේ මේ කොල්ලා බදාගෙන ඉන්න. මොන තාත්තද අකමැති තමන්ගේ ලේන් මසින් ජාතක වෙච්ච දරුවෙක් කොල්ලගේ මූණ පපුවට තද කරගෙන වැළඳගෙන ඉන්න. මගේ දරුවෙක් කියන හැඟීම ඇති වෙනවනේ. මගේ දුව ඕව කරනවද ගෙවල් වල නෑ. එතනට කියනකොට හිතෙනවා ඉතින් කොලන් කියලා. ඕක මරුණාම තමයි තේරෙන්නේ වෙන්නතුනේ. අර තාත්තා මරිච්ච කොල්ලගේ පපුව උඩ මූණ තියාගෙන කියනවා මට මේක කරගන්න බැරි වුණානේ ජීවත් වෙලා ඉන්නකොට කියලා. ජීවත් වෙලා ඉන්නකොට පරක්කු වෙන්න එපා. අවසානයේ තාත්තා කිව්වා හාමුදුරුවනේ කොල්ල අවුරුදු 14න් විතර මේ හොරණත්තර සෙනසුරාදාරින් විතර බලන්නකො හොරණ ඔය අහුමුළු ගානේ කඩපිල් ගානේ පැටව අවුරුදු 14න් විතර කොල්ල මගින් ඈත් වුණාලු. මං ඇහුවා කාටද ලං උනේ? මං ඒ කියපු විදිහටම කියන්න හාමුදුරුවනේ ඒක අපන් තියන්න ගියා. ඌ ඊට පස්සේ වෙනම ලෝකයකට ගියා කිව්වා. තාත්තා කිව්වා තේරුණාලු මොනාට හරි ඇබ්බැහි වෙලා ඉන්න කියලා. පොඩි කොල්ලෝ පෙති ගහනවා පින්නුදුනේ. පොඩි පැටව. මං හැම නගරකම කරන යෝජනාව හොරණටත් කරනවා. හොරණ මේව නවත්තන්න. එක දරුවෙකුටවත් එක මත් පෙත්තක්වත් විකුණන්න එපා. මම මේ කියන්නේ විකුණන මහත්තුරුන්ට පින් සිද්ධ වෙයි. හේතුව ඔය එන සිතුවිලි පුතේ පාලනය කරගන්න. දරුවන්ට දෙමව්පියන්ට දරුවෝ කියන්නේ සම්පතක්. ඒ සම්පත නැති වෙනවා වෙන මොකවත් නෙමෙයි. දෙමව්පියන්ට දරුවෝ නැති වෙනවා. ජීවිත කාලයක් ගොඩනගන ජීවිත කාලයක් ලේ කඳුළු හලපු එකේ අවසාන අරමුණ දෙමව්පියන්ගෙන් ඈතට යනවා. කොල්ල විනාශ වෙනවා. කෙල්ල විනාශ වෙනවා. මං කියන්නේ ඔය කොඩු අයිස් විකුණන මහත්තුරුන්ට ඔය ටවුමේ බුලත් පිට විකුණන කට්ටියටත් එක්කම කියන්නද? කොල්ල බුලත් පිට ගන්න දෙනව නේද? දෙන්න එපා හුණු ඇවින්දා කා. ඇයි ඒ? කප දෙන්න එපා 30 කෑලි 20 කෑලි කියලා. මේක අපි එක්කහුව වෙලා හදාගමු. නොකිව්වට අම්මලා තාත්තලා දුක් විඳිනවා. මොන අම්මටද තාත්තටද පුළුවන් කොල්ල කුඩු ගහනවා බලන්න. මොන අම්මටද තාත්තටද පුළුවන් කොල්ල අයිස් ගහනවා බලන්න. විකුණන මහත්තුරුන්ට කියන්නේ නිකමට හරි හිතන්නකො මගේ දරුවෙකුට හමුණා නම් කියලා. මේක නවත්තලා දාමු.
හොරණ තරුණ මහත්තුරු සේරම එක්කහුවෙන් හොරණ ත්‍රිරෝධ රථ සංගමයටත් පොඩි යෝජනාවක් කරනවා. දෙන්න එපා. දන්නේ නැතුව මේක පින්නතුනි මේ හොරණ තරුණයන්ට පිටින් මෙලෝදයක් කෙරිය හැකිද? කිසිත් දෙයකට ඉඩ දෙන්න එපා. අනාගත සම්බුද්ධ ශාසනයේ ත්‍රස්තතිය ගැන සුබ ලකුණු පහළ වන යුගයක තරුණයෝ බණ අහන කාලෙක මම දැන් අතුරුගිරියේ බණ ඉවර වෙලා එනකොට තරුණේ දොර ගාවට ඇවිල්ලා කියනවා පින්නතුනි දත් දෙකේ ඉඳන් පෙන්නලා කිව්වේ හාමුදුරුවනේ නැති වෙලා තියෙන සේරම බුදු බවත්තේ ඔබ වහන්සේට මම නැවතුවා කිව්වා. දැන් මේක කියලා පැය දෙකක් ඇති. 6ට විතරනේ අතුරුගිරියෙන් ආවේ. මේක නවත්තනවා. පැහැදිලිද? හිතුනොත් මොනවාද කරන්න බැරි. සිතුවිලි වල වෙනසක් තියාගන්න. බුදුවරු උගන්වපු විදිහටම ඇසුරු කරන්න ඕනේ නොකරන්න ඕනේ කවුද කියන එක මේ හොරණ පිට්ටනියේ ධර්මාසනේ යට බණහන ඔය ඇත්ත ඔය පුටුවේ ඉඳගෙන මේ දැන් අහන ගමන්ම කල්පනා කරන්න. හෙට ඉඳන් සිගරට් එකක්වත් බොන්න එපා. බිත්තර ගෙඩි 3ක් නේ සිගරට් එකක් කියන්නේ. මං කියන්නේ කෑවනම් එහෙම. ඔය නැති වෙන්න එපා. මොකටද? හොඳ අභිමාණයෙන් පෞරුෂයෙන් ඉන්න. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. නාස්ති වෙලානේ තියෙන්නේ ජීවිතේ. සීල සම්පන්න වෙන්න. හරි මෛත්‍රී සහගත පුද්ගලයෙක් වෙන්න. නිකමටවත් හිතලා නැද්ද මම මොකටද මේ ඇවිස්සෙන්නේ මොකටද කලබල වෙන්නේ මොකටද කුලප්පු වෙන්නේ කියලා. එහෙම වෙන්නත් එපා. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අර දන්නව නේද ධනංජානි සූත්‍ර දේශනාවේ බුදුන් වහන්සේ උගන්වනවා සරියුත් හාමුදුරුවන්ගේ හොඳ යාළුවා ධනංජානි බමුණා. ධනංජානිත් පින්නතුනි මේ පළවෙනි බිරිඳ මරුණට පස්සේ ටිකක් දඩබ්බර විදිහට තමයි නොසන්ඩාල වැඩ කරා. ධනංජානි රජුරවන්ට හිතවත් වෙලා මොකද කරුවේ? ඔය එක එක නොගැලපෙන දේවල් තමයි කරේ. ඔය ඉතින් සෙල්ලම් නැහැ ගෙවන්න ගියපුවාම මොකද? ධනංජානි මරණ මොහොතේ ධනංජානිට කල්පනා වෙනවා. ඔය මොනතරම් ධනෙ තිබ්බත් බලය තිබ්බත් ඇති හැකි භාවයේ තිබ්බත් මරණ මංචකයේ ලොවයි මෙලොවයි දෝලණය වෙනකොට අපි හරි අසරණයි වෙනතුනේ. කවුද ඉන්නේ? කොනම්බුකාරකම කොසල්ලිකාරකම කොමාන්නක්කාරකම අර ගණන්කාරකම් මොකවත් තියෙනවද? ඔය කායික ව්‍යාධිය ඇති වෙනකොටම මනෝව්‍යාධිය ඇති වෙනවා. මේවා ඇති නොවන තාක්කල් හොඳයි. ව්‍යාධියටපත් වෙන්න පටන් ගත්ත ගමන් අපි පුදුම විදියට අසරණ වෙනවා. ඒ නිසා ඔය සෙල්ලක්කාරකම නවත්තන්න. කවුරු හරි කෙරෙහි ඇති වෙලා තියෙනවා නම් වෛරී සහගත සිතුවිල්ලක් මම මේ කියන එක නම් හොඳට මතක තියාගන්න ඕන. හොඳේ මම ආයෙත් කියන්න. කවුරු හරි කෙරෙහි වෛරී සහගත සිතුවිල්ලක් ඇති වෙලා තියෙනවා නම් දැන් කවුරු හරි කෙරෙහි පින්නතුනේ අපිට වැරද්දක් හිතේ පළ වෙලා තිබ්බොත් එහෙම
අර අපේ චිත්‍රය මැවුනොත් ඇඳුනොත් එහෙම අර මූ මෙහෙමයි කියලා හිතුනොත් එහෙම හැමම තමයි. ඒක නවත්තලා දාන්න ඕනේ. අර එක ලේලි කෙනෙක් මට කියනවා ඔය නැන්දම්ම ලේලි ගස්ටනේ ටිකක් අපේ ලංකාවේ වැඩිනේ. හොරණ පැත්ත එහෙම නැතුව ඇති මං කියන්නේ ඔය බොහෝ පැතිය ලෝක තියෙනවා. ටිකක් නෙමෙයි හොඳටම තියෙනවා. අර තියෙනව නේද අපි අර බැන්දොත් වෙන් වෙන්න ඕන කියලා එක්කුත් තියෙනව නේද? ඇයි? ඉන්න බැරි හින්දා. වෙනතුනේ මේ එක ගෙදර වෙනම ගෑස් ලිපක් තියාගෙන වෙනවා. මොකටද ඔය? මොකක්ද මේකේ පිරිමහන්න තියෙන්නේ? මොකක්ද මේකේ බේර ගන්න දෙයක් තියෙන්නේ? මොකටද එදිරිවාදිකා? මොකටද වෛරක්කාරකම්? සිතුවිලි වලින් පලිගන්න එකේ ඉඳන් නවත්තන්න. අර ලේලි කියනවා හාමුදුරුවනේ අතුගාලා මේ ඉස්සරහට කුණු ටික දාලා උළුවස්සට කොස හේතු කරලා ගියාලු මොක්කට හරියන්නේදී. නැන්දම්ම ඕක දැකලා මට කියනවා හාමුදුරුවනේ මහා බලු විදිහට මට බැන්නා. මං ඇයි අතුගාලා කුණු ඉස්සරහට දාලා මූසලකම ගැහුවා කියලා. ඔය ගෙවල් වල ලෙව්වන්නේ තියෙන අලු ටික දෙපැත්තට දාලා ඉවුවොත් එහෙම මොකද කරන්නේ? ඒකට අපයිනවා. ඔය අම්මලා ගොඩක් කරන්නේ තරහට කන්න නැතුව ඉන්නේ කරන්නේ. නැන්දම්මලා නොකා ඉඳලා තමයි පලි ගන්න හදන්නේ. ඕව නවත්තලා දාන්න. මුළු ගෙයක් අතුගාලා තියෙන එක පේන්නේ නැහැ. අර ඉස්සරහින් තියෙන කුණු ටික විතරයි පේන්නේ. ඒ මිනිස්සුන්ගේ හැටි මං කියන්නේ ඔය ටිකත් හදාගන්න. සමහර විට අපේ හිතේ වෛරක්කාරකමක් නැති කෙනෙක් අර වැඩේ කරලා තිබ්බනම් ගිහින් අතුගානවා. කෙනෙක් දිහා ගිනි කන වැටිලා වගේ හිටියානම් වෙන ඒවා පේන්නේ නැත්තම් මැරෙන්න කලින් තරහ නැති මිනිස්සෙක් විදිහට මැරෙන්න. ඒ සඳහා යෝග්‍යම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. මැරෙන්න කලින් වෛරය නැති කෙනෙක් විදිහට මැරෙන්න. ඒ සඳහා සුදුසුම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. ආගම දහම සමග කටයුතු කරනකොට මේ යුගයේ කොහොමද පින්නතුනේ නේ සිංහල මුස්ලිම් දෙමළ එහෙම කතෝලික එහෙම ભેදකින් තොරව බණහන කාලේ වෙසක් පොයට අපේ පන්සලේ ලොකු පිරිසක් සිල් සමාදන් වෙනවා. පින්නතුනි මම හිතාගෙන හිටියේ 5000ක් එයි කියලා. මට දැන් මොකද්ද හිතලා තියෙන්නේ? ඇත්තටම හිතා ගන්න බෑ කී ලක්ෂයක් එයිද කියලා. සම්බුද්ධ ශාසනයේ අලුත් ආරම්භයක් චිරස්ථිතියේ සුබ ලකුණ ලංකාදීපයම ලෞතර බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ වැහෙන ගුණ සුවඳ කරුණාව පැතිරෙන යුගයක ආරම්භය මේ අවුරුද්ද වෙසක් පොයට අපේ පන්සලෙන් පටන් ගන්නවා පින්නතුනේ. සතියකට 5000 ගානේ තරුණයෝ එන්න ඕනේ බණහඬ අපේ පන්සලට. සූදානම් වෙලා ඉන්න දැනටත් එන්න. අපේ වාසනා මහත්තයා ඊයේ පෙරේද ගිහිල්ලා මුල්ගල තිබ්බ දානශාලාවට. එතුම පුදුම විදිහට සම්බුද්ධ ශාසනය වෙනුවෙන් රට වෙනුවෙන් මං හිතන්නේ මෙලහටත් එතුමාගෙන් කෙරෙන්න ඕන කරන කොටහ කරලා ඉවරයි. එතුමාට ලැබෙනවා වගේම එතුමා හරියට දෙනවා. ඒ දෙනකොට එතුමාගේ මම දැකපු ගුණයක් තමයි එතුමාට අර කරනවා නම් අර ඒක හොඳටම කරන්න ඕනේ. ඒක කරනවා නම් ක්වොලිටි එකට කරන්න ඕනේ. ඒක
නැත්තම් නොකර ඉන්න ඕන කියන වගේ තැනක තමයි ඉන්නේ. ඒ ආරම්භය අපේ පන්සලෙන් වෙසක් පොයට පටන් ගන්න. පල්ලි වලින් ලෑස්තිලා ඉන්න දන්සල් දෙන්න. පේනවාද පින්නතුනි බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ තියෙන අනුභවය? වෙන මොකක්ද? භාග්‍යවතුන් වහන්සේගේ දර්ශනයේ තියෙන ආශ්චර්ය රට පුරාම පින්නතුනි අරහත් ධජයේ සෙවණ ලබන්න සූදානම් වෙලා ඉන්නේ. මිනිස්සුන්ට මොකක්ද දැනලා දෙන්නේ? මිනිස්සුන්ට තේරෙනවා භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව තුළින් පමණයි නිවීම තියෙන්නේ. මේ ඇතිවන ප්‍රබෝධයේ දීප්තියේ ආලෝකයෙන් මේ මුළු රටම එළිවෙන යුගය. අර අපේ තිබ්බ රාමු කැඩි කැඩි යනවා පින්නතුනි. මේක දරන්න බැරි ලොකු පිරිසක් ඉන්නවා. ඒ සියලු දෙනාටම ඇත්තෝ මේක අවබෝධ කරගනි. මෛත්‍රී වඩන්න ඕනේ. මේන ගමන වළක්වන්න නේ. දැන් බණ අහන්නේ කවුරුවත් කැක්කුම තියෙන කාටද? තව කාටවත්? මොකක්ද කලබලය? මොකක්ද බය? පින්නතුනි මුළු රටම පංචශීලය ආරක්ෂා කරන්න ගත්තොත් මහ දෙයක් නෑ. මුළු රටම අනෙකට ගරු කරන්න පටන් ගත්තොත් මුළු රටේම පින්නතුන් අතර වෛරය නැති වුණොත් ලොකු දෙයක් නෑ. හොඳේ ද්වේෂය නැති වුණොත් ගෙදර පවුලේ ගෙදරක 200ක් ඉන්නවද? නෑනේ. 4-5 දෙනා ඉන්නේ. ඔය සේරම කෙලි 4-5 දෙනාට එකට ලස්සනට ඉන්න බැරි හින්දානේ. කුණහරුපෙන් බැන ගන්නවා, ගහනවා, බයිනවා. එළියට යනකොට එකට හිටියට මොකද අර සෙපරේට් ලෙවල් එකේ ඉන්නේ ගෙවල් වල ඉන්නේ. එකට ඉඳගෙන බත් කාලා නැහැ මාස ගණනකින් බලනකොට. මොකටද? හරි ලස්සනට ඉන්නේ. අම්මයි තාත්තයි දරුවෝයි එක්කව වෙලා මුළු පවුල පිටින් පන්සල් යන යුගයක් ඇති වුණොත් අනෙකගේ දුක, අනෙකගේ වේදනාව, අනෙකගේ කඳුල, අනෙකගේ බඩගින්න දන්න කියන රටක් බිහි වුණොත් එහෙම පින්නතුනේ ඒකාන්තයෙන් විශ්වාසයි එවැනි රටක් බිහි වෙනවා අනුමානයක් නැහැ. මේ ව්‍යායාමය කිසි කෙනෙකුට කඩාකප්පල් කරන්න බෑ. හේතුව අරමුණ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය සහ බෝධිසත්වයෝ අසංඛේයව කල්ප ලක්ෂ 4ක් පෙරම් පුරල අවබෝධ කරගත්ත මේ නෛර්යානික ශ්‍රී සත්‍ය ධර්මය අපි භික්ෂුන් වහන්සේලා හැටියට මිනිස්සු අතරට අරන් යනකොට ඒක වැළඳ ගන්න එකයි අහන්න දෙයක් නෙමෙයි. 62ක් මිත්‍යා මතවලින් ගානව තිබ්බ මුළු මහත් ಭಾರತ දේශයම පිළිතුරු ඡණ්ඩා ශෝක වෙලා හිටිය අශෝක රජුරු ධර්මාශෝක වුණේ ඇයි? ඡණ්ඩාශෝකලාට ධර්මාශෝක වෙන්නත් ගියේ එක පොඩි හාමුදුරු කෙනෙකුගේ බණ පදයක් විතරයි. උත්පත්තියෙන්ම බෞද්ධයෝ වෙච්ච අපි, උත්පත්තියෙන්ම බෞද්ධ සංස්කෘතිය ඇතුළේ හැදුණු අපි දැන් මෙතෙන්ට ධාතු කරඬුවක් කරගෙන ආවොත් නැගිටිනවද? නැගිට වෙනවද? නැගිට වෙනවනේ නේ. ඇයි ජානවලත් ඔවා තියෙනවා ගුණදහම් යහපත්කම ජානවල තියෙනවා. ඉතින් ඔය
චණ්ඩාශෝකලාට ධර්මාශෝක වෙන්න පුළුවන් නම් අපේ අම්මලා තාත්තලා බණ අහන්න එක කාටවත් මැජික් වෙන්නේ කොහොමද? මේක අරුමයක් එහෙම නෙමෙයි. ඒ නිසා කිසි කෙනෙක් කලබල වෙන්න එපා. කිසි කෙනෙක් විශ්වාස කරන්න එපා. එක දෙයක් විශ්වාස කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. මට මගේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් තියෙන්න බෑ. ඔච්චරයි. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. මට මගේ ධර්ම රත්නයෙන් තොර සරණක් තියෙන්න බෑ. පිළිගන්න. ධම්මෝ හවේ රක්කති ධම්මචාරී. ඔච්චරයි. ධර්මයේ හැසිරෙන මිනිස්සු ධර්මයේ විසින් රකිනවා. අපි හරියට සමාජගත කරන පණිවිඩයක් තමයි ඔය බුද්ධ වද කරන්න පුරුදු කරපු එක. මේක හොරණක් පටන් ගන්න. ඔය මහ දෙයක් නෑ අපේ තාත්තලා මේව කරන්න. ඔය ටිකක් ඔය එක එක කරන ඔය තඩබ්බර වැඩ නවත්තන්න තාත්තලා. ඔය මගේ කවුද කියන එක එකපාරක් දෙපාරක් විතර හිතලා අපි අර ඈත කෙළවරේ පාර දිහා එහෙම මට පින්නතුනේ පේන්නේ නැති ගානටම කට්ටිය ඉන්නවා. මං හිතන්නේ ඔය කෙළවරේ ඇත්තේ තරුණයෝ වෙන්න. කොල්ලෝ කොහොමද කෙළවරේනේ? අපේ දරුවෝ සත්පුරුෂ තරුණ මහත්තුරු මතක තියාගන්න. අද ඉඳන් ගිහිල්ලා ජීවිතේ ප්‍රඥාව උදා වෙයි. අවබෝධය ලැබෙයි. වෙනදනේ මේ සත්‍ය කරලා කියන්නේ හොඳ. එච්චරටම විශ්වාසයි මට. හෙට ඉර පායනවා ඇත්තයි එලසටම වරදින්නේ නැහැ. වරදින්න දෙන්නෙත් නැහැ. අකුසල් සිද්ධ වෙන්නේ නැහැ. ජීවිතේ නාස්ති වෙන්න දෙන්නේ නැහැ. බුද්ධවත කරන්න. උදේට නැගිටලානේ අර මම ඉතින් හැම බණකම කියනවා මේක හොඳේ. ඇයි ඒ කියන්නේ? අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි. බුද්ධවත කරන මිනිස්සුන්ට හොඳට හරියනවා. අපේ තරුණ මහත්තුරු දරුවෝ අම්මලා තාත්තලා උදේට පැන් ටික තියන්න දාන ටික තියන්න බුදුහාමුදුරුවෝ හිතේ තියාගෙන ඉන්න. මගේ බුදුහාමුදුරුවන්ට පැන් ටික තියන්න කියන චේතනාවෙන් තියන්න. එළියට බහින්න කලින් දාන ටික තියන්න. ඔය හැන්දෑවේ අම්මයි තාත්තයි දරුවෝයි ලැජ්ජ නැතුව ගෙදර බුදුම දෙන්න. දැන් මොහොම හදවතට තට්ටුවක් දාලා බලන්න අපේ ගෙදර අපි වඳිනවද නැද්ද කියලා. මේ ටික කරන්න පුරුදු වෙන්න. ඒ සඳහා අවශ්‍ය ධෛර්යය, ඒ සඳහා අවශ්‍ය ශක්තිය දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් මේ අම්මලාට තාත්තලාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අවසාන යෝජනාව ඉල්ලීම. හෙට ඉඳන් හිතක් රිදෙනවා නම් කාගේ හරි ඔය තෝ කියලාවත් කියන්න එපා. හිතක් රිදෙනවා නම් කාගේ හරි කුණුහරුපයක්වත් කියන්න එපා. ගෙවල් වල බිරිඳගේ ස්වාමියාගේ තියෙන ආරවුල් මත අපේ දරුවන්ට විනාශ වෙන්න දෙන්න එපා. අම්මයි තාත්තයි දරුවෝයි හොඳට මතක තියාගන්න. අම්මයි තාත්තයි දරුවෝයි මලට සුවඳ සුවඳට මල වගේ ඉන්න. ගහට පොත්ත පොත්තට
ගහ වගේ නෙවෙයි මලට සුවඳට මල වගේ. ඔය තුන්ගොල්ල අතර පින්නතුනේ වචනයකින්වත් හිත රිදීමක් තැලීමක් තියෙන්න දෙන්න එපා. අපේ ප්‍රියතමය රැකගන්න සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කටයුතු කරන්න. මං හිතනවා මේ හැම කෙනා ළඟම ජංගම දුරකථනයක් ඇති. ඔය හැම කෙනෙක්ම Facebook යනවනේ නේ. කවදාවත් වෛරය ඇති වෙන දෙයක් පළ කරන්න එපා. අපිට ධර්මය ප්‍රචාරය කරන්න පුළුවන්. සමාජය යහමගට ගන්න පුළුවන්. අර මිනිස්සුන්ගේ හිත් නිවෙන හැදෙන දේවල් පමණක් සමාජගත කරන්න. වෙනතොනේ මේ සියලු දෙනාට හිත දමනය කරගෙන උතුම් තෙරුවන්ගේ ආශිර්වාදයෙන් දලදා හාමුදුරුවන්ගේ පිහිටෙන් චිරාත් කාලයක් පින්දහම් කරගෙන ඉහෙන් වැජබෙන්න මේ ධෛර්යය ලැබේවා සාදු කියලා පතන්. මම විශ්වාස කරන විදිහට මේ හොරණ ධර්ම දේශනාව විශාල සදහැවතුන් පිරිසක් බණහන්ඩාව අපේ වාසනා බේකරස් නිර්මාතෘ දේශමාන්‍ය දයානන්ද බෝබෝල මැතිතුමා එතුමා මෙච්චර කාලයක් කරපු පින්දහම් වල වඩා මෙච්චර කාලයක් ජීවිතය කරපු කටයුතු වලට වඩා එතුමාගේ ජීවිතේ ජීවන ඉතිහාසයේ ගමනේ රන් අකුරින් ලියවෙන දිනයක් වෙයි අද දවස මුළු හොරණම වටපිටාවේ දසදහස් ගාණක් පිරිසකට බණහඬ සැලැස්සුවා. එතුමත් අනුසා විජයන්ති මැතිනියත් අපේ ආයුෂත් අරගෙන චිරාත් කාලයක් ඉහෙන් වැජබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. එතුමාගේ ව්‍යාපාර කටයුතු දිනෙන් දින දියුණු පමුණු වේවා. ඔය අපිව අපේ දයානන්ද මැතිතුමා මේ ධර්ම දේශනාවට සම්බන්ධ කරගත්තේ අපිව. තියෙන පින්නතුනේ ඔය JK ප්ලාස්ටික් ඔය ඉස්සරහම තියෙනනේ ලොකු කඩේ. අපේ JK ව්‍යාපාරේ අපේ නිකවරටි ව්‍යාපාරික මහත්මයා අපේ රවි මහත්මයා අපේ අයියා මේ කල්යාණ මිත්‍රයෝ එක්කම වෙලා තියෙන්නේ. එතුමා හරි ආදරෙයි මේ අපේ දයානන්ද මැතිතුමාටයි මැතිනියටයි. එනිසා මේ මුළු හොරණටම බණක් කියන්න ඕන බණක් අහන්න දෙන්න ඕන කියලා මේ වැඩම කරගෙන ආවේ. වෙනතුනි මන් දැන් දවස් 4ක් විතර වෙනවා පන්සලෙන් පිටත් වෙලා. ඊයේ උදේ බදුල්ලෙන් පිටත් වෙච්ච ගමන තාම නිදාගත්තේ නැහැ. කොහොමත් නම් දවසට බණ 3-4ක් විතර කියනවා. එතකොට තව පටිගත කිරීම. එනිසා මේ ව්‍යායාමය තුලින් ශ්‍රී ලංකා දීපය තුල තෙරුවන් සරණ ගිය සදහැවත් පිරිසක් බිහි වේවා. යහපත් රටක් යහපත් සමාජයක් යහපත් තරුණ පිරිසක් යහපත් අනාගතයක් උදා කර ගැනීමට මේ ධර්ම දේශනාව සසර කෙලවර නිවන් දකින්න ඉදන් මේ පුණ්‍ය කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. නිවන් දකින්න මේ පින් හේතු ආසනා වේවා සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඒ වගේම මගේ මේ දකුණු පැත්තේ වේදිකාවේ වැඩ ඉන්න
අපේ නායක මාහිම්පාණන් වහන්සේලා ඇතුළු මහා සංඝරත්නය අපේ මෙහෙණින් වහන්සේලා උන්වහන්සේලා තරම් අද සතුටු වෙන්නේ නැහැ වෙන කවුරුවත්. මේ තමයි උන්වහන්සේලා රැකගෙන හිටියේ පිරිස. ගමේ පන්සල දාලා නම් යන්න එපා කොහෙවත්. දහම් පාසල කරගෙන දායක සභාව කරගෙන මේ අම්මලා තාත්තලා බලාගෙන පරිස්සම් කරගෙන හිටියේ කවුද? අපේ මේ වැඩ ඉන්න හාමුදුරුවෝ. උන්වහන්සේලාට සතුටු හිතෙනවා ඇති. අපේ ව්‍යායාමයේ ප්‍රතිඵල අපේ අස්පනා පිටම තියෙනවා. අපි පන්සල් වල කරපු කැපකිරීමේ ප්‍රතිඵලය පේන්න තියෙනවා. ඒ නිසා ගෞරවනීය මහා සංඝරත්නයට චිරාත් කාලයක් ලෝසසුන් වැජබෙන්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම ලංකාව පුරාම වාසනා බේකර ආයතන 450ක් විතර දෙනවා. 2000කට අධික සේවකයෝ ඉන්නවා. යැපෙන්නු විතරක් 25000ක් විතර ඉන්නවා. එතකොට හොරණ අංජලි සේල් සෙන්ටර් සම්බන්ධීකරණය අපේ නේ නිකවරටියේ. එතකොට අරමුණ උනේ අවසානයේ ධර්මයේ දායාද කරන එක. සත්පුරුෂ දයානන්ද මැතිතුමනි අපේ මෑණියන් ඔය දෙන්නට අද ජීවිතේ සතුටු වෙන්න පුළුවන් දවසක්. බණ කියන අපිට වඩා ධර්ම ප්‍රචාර කටයුතු කරන උදවියට පිං සිද්ධ වෙනවා පින්නතුනි. දෙන්නම ප්‍රාර්ථනා කරන්න ආපු සේරටම සැප පහසුවට බණ අහන්න සැලැස්සුවා. ජීවිතේ නිවන් දකින්න අපිට මේ පින් හේතු වේවා සාදු කියලා පින් අනුමෝදන් වෙමු. සියලු දෙවියන්ට පින් අයිති වේවා. මේ අම්මලා තාත්තලා යන ගමන බිමන කරන කියන රැකී ආරක්ෂා දොයිදන්පත් වෙලහෙළඳා මාදිය දිනෙන් දින දියුණු පමුණු වේවා. ලෙඩක් දුකක් කරදරයක් නම් කවදාවත් හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ඒ වගේම වැළඳී තිබෙන කාය පීඩා චිත්ත පීඩා විහෙත විද්වංසනය වේවා. මම හදපු වඩපු මගේ අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට මගේ ලොකු හාමුදුරුවන්ට මගේ දායකයින්ට මගේ මියගිය සෙනෙහබර අයියට මේ පින් අයිති වේවා. සංසාරේ කවදාවත් ලෙඩක් දුකක් කරදරයක් නම් හැදෙන්න එපා. සංසාරේ කවදාවත් දුගතිය උපදින්න එපා. සංසාරේ කවදාවත් සාපිපාසාවකට නම් පත් වෙන්න එපා. අකල් මරණයකට ගොදුරු වෙන්නත් එපා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවච්ඡන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. අභිවා